ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම SL Unlock YouTube channel එකට. හරි අද මගේ අතේ තියෙන අලුත් tool එකක්. මේ tool එක ඇවිල්ලා FRB කඩන tool එකක්. ඒ කියන්නේ FRB bypass කරන, IMEI repair කරන වගේ tool එකක්. මේක Samsung, Xiaomi ඒ වගේ ෆෝන් වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. මුලින්ම මෙන්න මේ විදිහට Windows Defender එක off කරගන්න. නැත්නම් ඔයගලන්ට මේ tool එක වෛරස් එකක් විදිහට තමයි පෙන්වන්නේ. මම මුලින් මෙන්න මේ විදිහට Defender එක off කරලා පෙන්වන්නම්. off කරලා ඉවරලා අපි බලමු මේක කොහොමද install කරගන්නේ කියලා. හරියටම බලලා install කරගන්න. මේක පළවෙනි පාර වැරදුනා කියලා අතාරින්න එපා. දෙපාරක් විතර try කරන්න. try කරාට පස්සේ ඔයගලන්ට නිකම්ම හදාගන්න පුළුවන් මේක. මෙන්න මේ විදිහට මම ෆයිල් එක එළියට ගත්තාට පස්සේ ඔයගලන්ට මෙන්න මේකේ icon එකක් තමයි එන්නේ මෙතනට. මේ icon එක double click කරන්න. දැක්කම මෙතන මේ පෙන්වන වෛරස් එකක් කියලා. ඒක තිබ්බනම් ඕපන් කරගන්න බෑ. මෙන්න විදිහට ඩබල් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගලන්ට එන්නේ. හරිද? දැන් මේකට ඔයගලන්ට ඕන username password ගහන්න බෑ. නැවතත් අර Windows ෆයිල් එක ඕපන් කරගන්න. ඕපන් කරාම මෙන්න මෙතන පැත්තෙන් තියෙනවා username එකයි password එකයි කියලා දෙකක්. මම මුලින්ම username එක අරගෙන මෙතනට දීලා ඊට පස්සේ password එක මෙතනට ආයෙ දෙන copy කරගෙන මෙන්න යමු දුන්නාට පස්සේ තමයි මේක අපිට login වෙන්න පුළුවන්. හරි login වුණාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයගලන්ට මේ software එක පෙන්වන්නේ. මේ උඩින් පෙන්වනවා මේකේ තියෙන දේවල්. මෙතන phone එක ගත්තාම මේ ටික පෙන්වනවා. ඊට පස්සේ මෙතන flash කරන්න තියෙන දේවල් තියෙනවා. loader තියෙනවා, Xiaomi තියෙනවා, selector තියෙනවා, ඒ විදිහට network, MSC tools ඔයගේ ගොඩක් දේවල් ඔයගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනට ගියාට පස්සේ network එකේ ඔයගලන්ට තියෙන්නේ IMEI repair කරගන්න. අපි ඊට පස්සේ අනිත් එකට එතනක් තියෙනවා IMEI repair කරගන්න තියෙනවා. bypass without එක තියෙනවා. auto reboot තියෙනවා. ඒ විදිහට තියෙන මෙතන repair IMEI Vivo. හරිද? ඊට පස්සේ Vivo වලත් තියෙන මේක ගොඩක් දේවල්. ඊට පස්සේ මෙතන තියෙනවා repair IMEI number mood කියලා. ඊට පස්සේ මෙතනට අපි යමු Xiaomi වලට. මේක stop කරන්න ඕනේ නැත්තම් බෑ. මෙන්න විතර Xiaomi වලට ගියාට පස්සේ Xiaomi වලත් තියෙන මෙන්න මෙතන ඒ ටිකම මෙතන තියෙන Xiaomi වල ෆෝන් ටිකක් සිලෙක්ට් කරගන්න. ඔයගලන්ට අවශ්‍ය ෆෝන් එක මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. හැම ෆෝන් එකක්ම බෑ. මෙතන පුළුවන් ටික තමයි මේ මේකල දීලා තියෙන්නේ. MI account එක FRB erase කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එතනත් දීලා තියෙන පොඩි ෆෝන් ටිකක්. ඒ ටිකත් හොඳට බලලා වැඩේ කරගන්න ඕනේ. හරිද? මෙතන තියෙන erase කරගන්න Qualcomm එකෙන්. හරිද? ඊට පස්සේ MediaTek එක තියෙනවා. මේ chip එක අනුව තමයි මෙතන තියෙන වැඩේ කරගන්න. ඊට පස්සේ අපි යමු Samsung වලට. Samsung වලට ගියාට පස්සේ Samsung වල තියෙන්නේ FRB bypass කරගන්න තමයි මෙතන තියෙන්නේ. කියන්නේ අපිට YouTube එක හරහාද website එකක් හරහාද Chrome එක හරහාද යන්න ඕනේ කියලා මෙතනින් අපිට යන්න පුළුවන්. මේකට අනිවාර්යෙන් drivers install කරලා තියෙන්න ඕනේ. Windows 8 ඉඳලා Windows 11 වෙනකම්ම මේ software එක support කරනවා. වෛරස් කාඩ් එකක් හරි තියෙනවා නම් අනිවාර්යෙන් අයින් කරන්න. ඊට කලින් කියන්නම් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මොකද මේකේ ඔයගලන්ට ගොඩක් වටින tool තමයි දෙන්නේ. ඔක්කොම free tool. අරගෙන බලන්න පුළුවන්. වැඩ කරන්නේ නැත්නම් මට කියන්න. ඒ වුණොත් link එක expire වෙන්න පුළුවන්. link එක expire වුණොත් අපි අලුතෙන් link එකක් ආයි දෙන්නම්. හරිද? මෙතන තියෙන system එක. recovery කරන්න download mode, fast boot mode, ඒ විදිහට තියෙන EDL mode. ඒ විදිහට මෙතන තියෙනවා. මෙතන තියෙන ADB එක කරගන්න ඕන හැමදේම මෙතනින් ඔයගලන්ට පෙන්වලා තියෙනවා. හරිද? මේ තියෙන්නේ A series එකේ N series වෙනකන් මෙතන තියෙනවා. මෙතනක් තියෙනවා FRB network ඒ ටික තියෙනවා. පොඩ්ඩක් බලන්න. බලුවට පස්සේ ඔයගලන්ට තේරෙයි මේක කොච්චර වටින tool එකක්ද කියලා. මේක restart කරගන්න ඒ වගේ දේවල් වලටත් පාවිච්චි කරන්න පුළුවන් tool එකක්. මේක තාම එච්චර ලොකුවට modify කරලා නැහැ. අරන් බලන්න. එහෙනම් අපි ගිහින් එන්න මම SL Unlock YouTube channel එකෙන්.